J J J Tokyo J J J. කොළ දියුණු වෙන්නේ ගේමක් ගහන කොට මිනිස්සු කිව්වේ අමුතුම කතා. ඒ කොල්ලා ගේම අත ඇරියේ නෑ, දිගටම කරගෙන ගියා. තට්ටු කියන කතා ඇහුවා නම් ඒ කොල්ලාට දියුණුවක් නෑ. ඉතින් දුක් වීගෙන ඒ කොල්ලා රැප් වල තැනකට එන්නයි බැලුවේ. සමහරක් යාළුවෝ අතර තිබේ එකට ඉඳලා නයි වෛර, හැම යාළුවා එක්කම ඉන්න ඕනේ කියලා ඒ කොල්ලට හිතුණා. දිගටම සමාජේ ආශ්‍රය කරා. ජෙ ජෙ ගත්තේ අත්දැකීම් නැති තැන හැදුවේ ඒ කොල්ලාට අමුතුම වචන. ඒ කොල්ලා පද හදපු උන්ට දැනෙන්න සුපිරි ගේමක් ගැහුවා. ඉස්සරහට තේරුම් ගනි හැමදේම ඉගෙන ගනි යාළුවෝ ඉඳි අතේ සල්ලි තියෙන කොට විතරයි කියලා. ජෙ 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 පිටින් තැවි තැවි දුකු වීගෙන කම්පාට ලක් වීගෙන දිගටම රැප් කරා. දුප්පත් අහිංසක කොල්ලා හැම තැනකීම බාල්දු උනේ නෑ. ඒ කොල්ලා අපි හැමදේම ඉගෙන ගත්තේ නෑ. මිනිස්සු අපිට පොඩ්ඩ පොඩ්ඩ උගන්නන්න ගත්තා, ඒත් අපි ඒවා ඉගෙන ගත්තේ නෑ. හැමදේම තේරුම් යනකොට ඒ කොල්ලා හිතුවේ කුහක සමාජෙ ඉපදුනේ ඇයි කියලා. ජෙ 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 වරදින්න යන්නේ මොහොතයි, හරියන්න හෙන කාලයක් යනවා. ඒ කාලෙට කොහොම හරි දිනන්න ඒ දුප්පත් අහිංසක කොල්ලාට ඕන වෙලා තිබ්බේ එකට ඉන්න යාළුවෝ කිව්වේ ඕක නවත්තලා දාපන් කියලා, මොනවද ඔය කියලා. ඒත් ඒ කොල්ලා ඒක නැවැත්තුවේ නෑ, දිගටම රැප් කරා. පාරේ ඇවිදන් යනකොට ඒ කොල්ලා හිතුවේ පොඩි දවස්වල ඉඳන්ම පුංචි හීනයක් කවදා හරි දවසක ගායකයෙක් වෙන්න ඕනේ කියලා. පොඩ්ඩ පොඩ්ඩ ඉදිරියට එන ඒ කොල්ලා අද ටෝකියෝ නමින් රැප් කරනවා. ජෙ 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 රැප් කරනවා. පුංචි දවස්වල ඉඳන් දැකපු හීනේ පොඩ්ඩ පොඩ්ඩ හරියන්න ඒ කොල්ලා දෙවියන්ගෙන් ඉල්ලුවේ අනේ මේක හරියන්න කියලා. ජෙ ජෙ ජෙ.